Hi. කොහොමද ඉතින් ඔයාලා හැමෝටම මම හිතනවා ඔයාලා වෙනද වගේම ගොඩක් හොඳින් ඒ වගේම පරිස්සමින් ඉන්න ඇති කියලා. අද ඔයාලත් එක්ක මම ෂෙයා කරගන්නේ වෙනස් විදිහේ vlog එකක්. මීට කලින් මම මේ වගේ vlog එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගෙන නැහැ. මේක ස්ටඩි vlog එකක් නෙවෙයි. මේක ඩේ vlog එකක්. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකටත් ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් වීඩියෝ එකේ මුල ඉඳලා අග වෙනකල්ම බලන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. මම මොකද මේ කාමරේ අනිත් පැත්ත ගහලා තියන්නේ කියලා ඔයාලට හිතෙනවා ඇති නේද? ගොඩාක් කල් ගෙදර ඉඳලා දැන් ඉතින් මට ආයෙමත් සැරයක් බඩු ටික ලෑස්ති කරගෙන කැම්පස් එකට යන්න කාලේ හරි. මෙච්චර දවසක් මම ඔයාලට වීඩියෝ ගෙනාවේ ගෙදර ඉඳගෙන. මොකද එක්සෑම් ඉවර වෙලා මට මාස එකමාරක වැකේෂන් එකක් තිබුණා. ඒ වැකේෂන් එක ඔන්න දැන් මගේ ඉවර වෙගෙන තමයි එන්නේ. මට හරියටම 15 වෙනිදා කැම්පස් එකට යන්න ඕනේ. ඒ ගියාම මට කැම්පස් එකේ ඉඳන් තමයි ඔයාලට වීඩියෝස් ගේන්න වෙන්නේ. ඉතින් දැන් මම මේ හදන්නේ බෝඩිමට යන්න මට ඕන කරන බඩු ටික ලෑස්ති කරන්න. ඉස්සෙල්ලාම මම මගේ ඇඳුම් ටික ඔක්කොම පිළිවෙලකට නවාගත්තා. මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙයි අලුතින් කැම්පස් එකට යන්න ඉන්න අයට. අලුතින් බෝඩිම් එකට යන්න, හොස්ටල් එකට යන්න බලාපොරොත්තුෙන් ඉන්න අයට. ඔයාලට ඕනි හැම ඇඳුමක්ම අරගෙන ඉන්න. ඒ වගේම ගෑල්ලමෙක් විදිහට ඔයාලට අවශ්‍ය වෙන අනුකුත් පහසුකම්, ඒ වගේම ප්‍රසන්ටේෂන් එකක් තියෙනකොට ඒකට සුදුසු ඇඳුමක්, බෙඩ්ෂීට්, ටවල්, මම නම් ඉන්නේ සීතල පැත්තක. එතකොට මට ජර්සියක් ඕනේ, අයිස් කැප් එකක් ඕනේ. අන්න ඒ වගේ දේවල් ඔයාලා මතක් කරලා අරගෙන යන්න. ඒ වගේම ඔයාලට ඕන බෙහෙත් ජාතිත් ඔයාලා ගෙන යන්න. ඔයාලා මොකක් හරි ලෙඩකට බෙහෙත් ගන්නවා නම් ඒ බෙහෙත්, ඒ වගේම සෙම හැදුනාම ඒකට ඕන බෙහෙත්, සිද්ධාලේප, හෙඩ් ෆාස්ට්, පැනඩෝල්, ඔය වගේ දේවලුත් අරගෙන යන්න. මම රෙදි බෑග් එකට දාගත්තේ බෑග් එකට දාන්න පුළුවන් ප්‍රමාණය විතරයි. මොකද සතියාන්තේ ගෙදර ඉන්න හින්දා අවශ්‍ය ඇඳුම් අයමසරයක් මට ගෙදර ඉඳන් ගෙනියන්න පුළුවන් නිසා. ඒ වගේම සබන්, ෂැම්පු වගේ පිරිසිදු වෙන්න අවශ්‍ය දේවල් ගෙනියන්න. ගැල්ලමයි නම් ඉතින් ෆේස් වොෂ් වගේ දේවලුත් ගෙනියනවනේ. තව රෙදි සෝදන්න බේස මුකුත් ඕනේ. කැම්පස් යන ළමයි ඉතින් පොත්වලට පිටකවර දාන්නේ නැහැ. ඒ වුණාට මම අර පිළිවෙලකට වැඩක් කරන්න කැමති නිසා මම ඉතින් පිටකවර දැම්මා. ඒක ඉතින් මගේ කැමැත්තනේ. කවර දදා ඉන්නකොට තාත්තා රස කෑමකුත් ගෙනත් දුන්නා. ඔයාලා මේ කෑම එක කාලා තියනවද? ගෙනියන්න ඕන පොත් ටිකත් එක තැනක තියලා ඊට පස්සේ මම මගේ ලැප් එකේ chargers, phone chargers ඒ වගේ දේවල් ඔක්කොම දාගත්තා. ඊට පස්සේ මාස්ක් එහෙම අවශ්‍යයිනේ මේ දවස්වල. ආයෙත් වයර් කෝඩ් එකක් ඕනේ. මොකද කාමරේ එක එක්කෙනාට පාවිච්චි කරන්න එක ප්ලග් පොයින්ට් එක ගානේ නැහැ. ඉතින් වයර් කෝඩ් එකක් තියෙනකොට ඔයාට ලැප් එක, ෆෝන් එක ඔක්කොම charge කරගන්න පුළුවන් එකපාර. දැන් මම මේ ලෑස්ති කරන්නේ මගේ පොත් බෑග් එක. මේ තියෙන මගේ ජර්නල් එක. ඔයාලා කලින් වීඩියෝ වල දැකලා ඇතිනේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම දාගෙන යන්න ඕනේ. ජර්නල් එකයි, පාට පැන්සල් පෙට්ටිය, ඒ වගේම මගේ ලෙක්චර්ස් වලට ඕන කරන අනෙත් CR පොත්, ඒ වගේම කොල, කියන්නේ ෆුල්ස් කැප් කොල, A4 කොල, මගේ ඩයරි එක, මගේ ප්ලෑන එක, එතකොට මගේ ටු ඩු ලිස්ට් එක ලියන පොත, මම ග්‍රැටිටියුඩ් ජර්නල් එක ලියන පොත, ඒ හැමදේම මමගේ පොත් බෑග් එකට දාගත්තා. මේ බෑග් එකට දාන්නේ මං අමතර දේවල්. ඒ කියන්නේ මම කෑම වර්ග ටිකක් හදාගත්ත ගෙනියන්න. ඒ කෑම වර්ග ටිකයි මේ වගේ බනිස් ටිකකුත් ගත්තා තේ බොන වෙලාවට කන්න කියලා. මේ තියෙන්නේ තාත්තා මට හදලා දුන්න කෑම, චිලි පේස්ට් එකකුයි හාල් මැස තෙල් දාලා කල් තියාගන්න පුළුවන් කෑම තමයි ගෙනියන්න ඕනේ. එතකොට අපිට කඩෙන් කන කෑම එකත් එක්ක දාගෙන මේ දේවල් කන්න පුළුවන් කලවමට. මේ බෑග් ටික ඔක්කොම මට උස්සන් යන්න වෙනවා. ලැබ් බෑග් එකයි, කොට්ටේ, පොත් බෑග් එකයි, ඇඳුම් බෑග් එකයි, එතකොට තව අමතර බඩු දාපු බෑග් එකයි, ඔය හැමදේම ගෙනියන්න වෙනවා හෙට යන. මේ තැන මට ගියාට පස්සේ ගොඩක් මතක් වෙයි. මං ආසම තැන. මේ තියෙන්නේ 15 වෙනිදා. අපි පිටත් උනේ උදේ පාන්දර 6ට.
පොඩි නිින්දක් දාලා නැගිටලා තමයි මට මතක් වුණේ vlog එකක් කරන්න ඕනේ නේද කියලා. එළි වෙලා තමයි මම නැගිට්ටේ. මම ගියේ යාළුවෙකුත් එක්ක. මොකද එයත් මාත් එක්ක මගේ බෝඩිමේ නවතින්න එනවා කිව්වා මේ පාර. ඉතින් එයාලගේ වාහනේ තමයි අපි ගියේ. බෝඩිමට ගිහිල්ලා ඊට පස්සේ බෝඩිමේ ආන්ටි අපි කට්ටියම ගියා සමනල වැව බලන්න. මම කැම්පස් යන්නේ සබරගමු විශ්වවිද්‍යාලයට. ඉතින් අපේ කැම්පස් එක ගාවම තියෙන්නේ සමනල වැව. ඉතින් ඒ නිසා අපි කට්ටිය සමනල වැව දැකලා නැහැ. ඉතින් අපි ගියා සමනල වැව බලන්න. පහුගිය දවස්වල හොඳටම හිඳිලා තිබුණු සමනල වැව දැන් නම් ලස්සනට වතුර වලින් පිරීලා තිබුණා. කොච්චර කැම්පස් එක ගාව මේක තිබුණත් අවුරුදු 2ක් යනකල්ම මම ගිහින් තිබුණේ නැහැ. මේ ගමන අපේ අම්මලාවේ නැහැ. මොකද වාහනේ හැමෝටම යන්නට නැහැනේ බඩුත් දාගෙන. සමනල වැව බලලාවිලා ඊට පස්සේ මායි මගේ යාළුවයි බෝඩිම අස් කරන්න ගත්තා. මොකද අපිට 16 වෙනිදා ලෙක්චර්ස් ඒ නිසා අනිවාර්යයෙන්ම 15 වෙනිදා මේක අස් කරන්න උවමනාව තිබුණා අපි දෙන්නට. ඉතින් මේ තියෙන අපේ බෝඩිමේ තත්ත්වය දැනට තියෙන. ඊට පස්සේ අපි දෙන්නම අපි ගෙනාව බඩු මුට්ටු මේ ලොකර්ස් වලට දාලා කාමරේ පිළිවෙලකට අස් කරා. අද ඉඳන් මට තියෙන්නේ අම්මා තාත්තගෙන් මගේ පවුලෙන් මගේ ගෙදරින් ඈත් වෙලා ගත කරන ජීවිතයක්. ඒ වුණාට පුළුවන් හැම වෙලාවකම සතියන්තේ මම යාළුවා බලන්න යන්න උපරිමයෙන් try කරනවා. මටත් එයාලා නැතුව ගොඩාක් පාළුයි. තමන්ගේ දරුවෝ හීන පස්සේ යනකොට ඒ දරුවන්ගේ හීනවලට යන්න උදව් කරන එක ඇත්තටම දෙමාපියෝ අපි වෙනුවෙන් කරන ලොකුම ලොකු උදව්. ඉතින් ඒ දෙන්නා අද මං වෙනුවෙන් කොච්චරනම් වියදම් කරනවද කියලා මගේ ඇස් දෙකටම පේනවා. ඒ හැමදේම එයාලට යන්න බැරි වෙච්ච තැනට මාව යවා ගන්න එයාලට තියෙන උවමනාව නිසාත් මම හොඳ තැනක ඉන්නවා දකින්න තියෙන උවමනාව නිසාත්. ඉතින් මම එයාලගේ බලාපොරොත්තු ඉෂ්ට කරනවමයි. මම ඩිග්‍රී එක හොඳට අරගෙන හොඳ ක්ලාස් එකක් දාලා කවදක හරි හොඳ රස්සාවක් කරලා මගේ අම්මා තාත්තා මං වෙනුවෙන් වේදම් කරපු හැම රුපියලකටම සාධාරණයක් ඉටු කරන එක තමයි මගේ එකම යුතුයකම සහ එකම හීනය. ඒ විදිහට ගෙදරින් පිට වෙලා ඉන්නකොට මට නම් අම්මවයි තාත්තවයි ගොඩාක් මතක් වෙනවා. මොකද මගේ හැම වැඩක්ම මම තනියම කරගන්නකොට මට මගේ අම්මා මගේ වැඩ ටික කරලා දුන්න මතක් වෙනවා. ඉතින් ගෙදර හැම වෙලේම මට මතක් වෙනවා. ඒ වුණාට යාළුවෙක් ඉන්න නිසා ඒ පාළුව තනිකම චුට්ටක් හරි මට මැකෙනවා. මේ විදිහට හීනවලට යන ගමන ඒ තරම්ම ලේසි නෑ. මේ ගෙවන ජීවිතයේ තියෙන අමාරුකම දන්නේ ඒ ජීවිතේ ගෙවන කෙනා. මොකද පවුලෙන් ඈත් වෙලා තනියම තමන්ගේ ජීවිතය ගොඩනගා ගන්නවා කියන්නේ ඒක ලොකු අභියෝගයක්. මට නම් ඉතින් ඒක එහෙම තමයි. මොකද මම පුංචි කාලේ නම් අම්මා තාත්තා ගාව හැදිච්ච කෙනෙක්. ඉතින් ජීවිතේ පළවෙනි වතාවට අම්මා තාත්තා නැතුව මේ වගේ තැනක තනියම ජීවත් වෙන්න මම ගොඩාක් පුරුදු. දැන් නම් ගොඩාක් දුරට අස් කරගෙන ඉවරයි. ඉතින් බෝඩිමේ ඇන්ටිත් ආව අපේ උදව්වට අපිට අස් කරන්න උදව් කරන්න. ඊට පස්සේ අපි පොත් මේසේ ජනේල ගාවට අල්ලගත්තා. එතකොට ගොඩාක් එළිය තියෙනවනේ. දැන් තියෙන්නේ පොත් මේසේ අස් කරගන්න. පොත් මේසේ අස් කරලා ඉවරුණාට පස්සේ කාමරේ ඔක්කොම වැඩ ටික ඉවරයි. පිරිසිදුව පිළිවෙලට තියෙන කාමරේ ඉඳගෙන වැඩක් කරනකොට ඇත්තටම හිතට අමුතු මොටිවේෂන් එකක් එනවා මට. ඉතින් අපි දෙන්න මුළු කාමරේම අස් කරලා අපේ බඩු ටික අවශ්‍ය තැන් වලින් අඩු කරගත්තා. මේ තියෙන්නේ ඒ විදිහට අපි අස් කරගත්ත අපේ පුංචි බෝඩින් කාමරේ. ඉතින් මගේ ජීවිතේ තවත් මාස 3ක් 4ක් විතර මෙන්න මේ බෝඩින් කාමරේ ඇතුළේ තමයි ගත වෙන්නේ. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා. මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙමත් මං ඔයාලව හම්බ වෙන්න එන්න. එතකල් ඔයාලා පරිස්සමෙන් සතුටින් ඉන්න. ඒ වගේම මාව subscribe කරන්න නැති යාළුවෝ මාව subscribe කරලා මගේ වීඩියෝස් වලට like එකක් දාලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අතට මම ගිහින් එන්න. bye bye.